ආයුබෝවන්, ආයුෂ බොහෝ වේවා, සුබ උදෑසනක්. ආදරණීය මොරටු පුරවරේ මගේ හිත මිත්‍රාදී යහළුවන්ට, ඥාති හිත මිත්‍රාදීන්ට කරන ආරාධනාවයි හෙට, ඒ කියන්නේ සෙනසුරාදා 18 වෙනි ඔක්තෝබර් මාසයේ 3:30 සහ 6:30ට අපගේ අලුත්ම වේදිකා නාට්‍ය මුන්ටලූස් වේදිකාගත වෙනවා. මොරටුව බෞද්ධ මන්දිරයේ 3:30 සහ 6:30 දර්ශන වාර දෙකක්. ඉතින් මෙහි අධ්‍යක්ෂකතුමා නොයෙල් ජයහැම, ඔබ කවුරුත් දන්න ප්‍රවීණ අධ්‍යක්ෂකතුමෙක්. ඒ වගේම සංගීතයේ රෝහිත කුමාර්. ඉතින් බොහොම ලස්සන කතාවක්, ප්‍රහසන කතාවක්. දිවයිනේ දැනට ප්‍රවීණ දක්ෂතම රංගන ශිල්පීන් ශිල්පිනියන් රාශියක් මෙහි රඟපානවා. ඉතින් එදාට ඔබ එන්න, ඇවිල්ලා බලලා අපගේ නාට්‍ය පිළිබඳ ගුණ දොස් ප්‍රකාශ කරන්න. ඉතින් හැමෝටම ආරාධනා කරනවා. අනිත් එක මට කියන්න අමතක වුණා, මේ සංවිධානය කරන්නේ මොරටුව කටුකුරුන්ද අවමංගල්‍යාධාර සමිතියට ආධාර ලෙස. හොඳයි මිත්‍රවරුනි, හිතවතුනි, එන්න හෙට වරද්දන්න එපා. 3:30 සහ 6:30 මොරටුව බෞද්ධ මන්දිරයේදී. එහෙනම් ඔයගොල්ලන් සියලු දෙනාටම ආයුබෝවන්, සුබ දවසක්. නොයල් ජයමහා නාට්‍ය නිර්මාණය මුන්ට ලූස් ඔක්තෝබර් 18 වනදා සවස 3:30ට සහ 6:30ට මොරටුව බෞද්ධ මන්දිරයේදී.